Hello friends, සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා මගේ පළවෙනි වීඩියෝ එකට සහ අලුත් චැනල් එකට මචං. ඉතින් අද ප්ලේ කරන්න යන්නේ දන්නවනේ. නම ආයි කියන්න දෙයක් නෑ. ඔයා මේ ගේම් එක ප්ලේ කරලා නැත්තම් වැඩක් නෑ. හරිද? ඉතින් මචං මම මේ ගේම් එක ගහලා තියෙනවා. හරිද? මම මේ ඩවුන්ලෝඩ් කරපු පළවෙනි වතාව හරිද? ඒ කියන්නේ පළවෙනි වතාව නේ, සෝරි මේ. හරිද? ඒ කියන්නේ මම ඩවුන්ලෝඩ් කරේ දැන්. හරිද? වීඩියෝ එකක් කරන්න ඕනේ. ඉතින් තාම බස් එක හදලා නෑ. ඔයාලත් එක්කම බස් එක හදාගෙන පොඩි රුට් එකක් දුවලා බලමු කොහොමද තත්ත්වය කියලා ගයිස්. අපි ඉස්සෙල්ලාම බස් එකේ බලමු මොනවද වෙනස්කම් කරන්න තියෙන්නේ කියලා. වෙනස් අන්න මේක සුපිරිය ගැම්මට තියෙන එක. ඊට පස්සේ මේක බලමු. ඒකට මේක හොඳයි නේ. බලමු මේක. වෙනස් වුණා කියන්නේ ඉතින්. මේක බලමු. මේක බලන්න ලස්සනයි. ඊට පස්සේ මේක. ඔව් කවුලක් නෑ. ගැම්ම. බලමු පස්සේ බස් එක වෙනස් කරද්දී හොඳ එකක් තිබ්බත් දාමු. ඒක හොඳයි. ඊට පස්සේ අපි ටට රස් ගාලා කරන් යන්. පළවෙනි වීඩියෝ එක දික් කරන්නේ නෑ හරිද? චැනල් එකට කොහොමත් අලුත් නේ බෑ. පළවෙනි වීඩියෝ එකනේ. කොහොමත් චැනල් එකට අලුත්. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. වීඩියෝ හොඳයි ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයා ආස ගේම් මෙහෙම තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් ඒ ගේම් එක ගේනවා, ගේනවා, ගේනවා. හරිද? අයි කියන්න දෙයක් නෑ අනිවාර්යෙන් ගේනවා කොල්ලෝ හොඳේ. ගේනවා යකෝ, ගේනවා. මේ කාපට් එක දාමු. ඊට පස්සේ මෙතන මොනවද වෙනස්කම්? මම නිකන් බස් එක හදන්නේ ඔයාලට රූට් එකක් යන්න ඕනේ නේද? ඉතින් ඔයා කැමති ගේම් එකක් එහෙම තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් මම ගේනවා හරි. ලොස් නැතුව ගේනවා හොඳේ. ආ දන්නවනේ ඉතින් ගේනවා කියලා ගේනවා කිව්වොත් ගේනවා දන්නවනේ. මේ ගයන් කියන්නේ කවුද කියලා. ඉතින් ඔයා චැනල් එකට කොහොමත් අලුත් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න හරිද? මේක ලස්සනයි නේද? මේක හොඳයි නේ. අවුලක් නෑ. ගැම්මට තියෙන. මේකත් හොඳයි. මේකද, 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 මේකද. මේක හොඳයි ගයිස්. ටීවී මොකද බං? අපි දෙවියෝ බුදුන් වැදලා යන්නේ මේ බස් එක ඩ්‍රයිවිං කරද්දි නේද? ටීවී එක පස්සේ දාගමු හරි. හරි, තාම රජින සුපිරි. ඊට පස්සේ හෝන්. එන්ජින් මොකද්ද මේ? ඒක පස්සේ යනවා හෝන්. අඩ ඒක සුපිරි. ඊට පස්සේ මේක. මේක සුපිරි. ගැම්මක් තමයි ගයිස්. ඉස්සරහ ටයර් එක බලව රිම් එක, රිම් එක ඔක්කොම මට සුපිරි. මෙතන ගැම්මට තියෙන එක මේක අවුලක් නෑ. ඒක තමයි ගැම්මට තියෙන සුපිරියට. ගැම්මට තියෙන. ඔයා කියන්නේ ඉතින් ආයි කැමැත්ත ඔක්කොම ගන්න නෙවෙයි. ඉතින් මෙතනින් මෙන්න මේක සුපිරි. මෙතන මොකෝ සීන් එක? කැප් එකද මේකද? කැප් එකද මේක? මේක හොඳයි. අවුලක් නෑ ගැම්මට තියෙන. හරි ඉතින් මචං ඔන්න දැන් බස් එකේ සේරම වැඩ ටික කම්ප්ලීට්. හරිද? දැන් අපි මෙතන මොකද්ද බං? කෝකද කරන්නේ? අන්න එතනින්. අඩෝ බලන්නකො ඉතින් ගයිස්. ඔයාලා ඉතින් පේන්නේ නැතුව ඇති. මං හරිද මචං මාර දිග ඇඩ් එකක් ගියා. මං ඩේටා ඔන් කරලා තිබ්බේ. ඩේටා එකේ නෝමල් පැකේජ් එකක් නෝමල් මේ ඩේටා තියෙනවනේ. ඉතින් මචං මාර දිග ඇඩ් එකක් ගියා. ඊට පස්සේ මං මේ වීඩියෝ එක දාලා තියෙන අතර කොහොම හරි කට් කරා ඒක. ඉතින් අපි මෙන්න විතර ප්ලේ බටන් එක දීලා යන්. ඊට පස්සේ මචං ඩේටා ඔෆ් කරගමු. හරිද? හරි මචං ඩේටා ඔෆ් කරගත්තා. ඊට පස්සේ මේ තාම මං මේක අරගෙන නෑ. හරිද? ඩවුන්ලෝඩ් කරපු ගමන් මචං අපි පළවෙනි තාව කෙලින්ම යනවා ගයිස්. අපි කොහෙද යන්නේ? කොහෙද යන්නේ? යන් මචං මෙන්න මේ. හරිද? කළුතර පොලිසිය බං ඒ කොහෙද මතක නෑ කියන්නකෝ. බලමු මෙන්න මේක ප්ලේ කරලා බලමු ගයිස්. ඉතින් මම මේ ගේම් එක අනිවාර්යෙන් ප්ලේ කරලා තියෙනවා හොඳේ බොරු කියන්න එපා හරිද? හරි බං දැන් මේක එඩිට් කරලා තමයි මට එපා වෙන්නේ. යකෝ අර ඇඩ් එක කපන්නත් ඕනේ කමක් නෑ. සැලෙන්නේ නෑ. ඔව් නැග ගන්න කට්ටිය හැමෝම නැග ගන්න. ඉතින් මේ ගේම් එකේ තව වීඩියෝස් ඕන නම් පහළින් කමෙන්ට් එකක් දාන්න. චැනල් එකට කොහොමත් අලුත් නේ සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න ගැම්මට. හාද ගැම්මට එකතු වෙන්න ඕනේ කියල්ලෝ කෙල්ලෝ සෙට් එක කොල්ලෝ කෙල්ලෝ සෙට් එක. හරි ඔන්න සුබ මොහොතින් එන්ජින් එක ස්ටාර්ට් කරා. ගැම්මක් තමයි. හරි ගැම්මක් තමයි ගයිස්. හරි ඔන්න බස් එකේ තියෙනවා. ඔන්න ගැම්මක් තමයි. අඩේ සයිකල් දෙක අවුල් නෑ. සයිකල් දෙක අම්මා පාර අවුල් නෑ. සයිකල් දෙක මාරු කරන් තිබ්බෑ කැතයි. සයිකල් දෙක නම් කැතයි. සෝරි ඈ ගයිස් ගණන් ගන්න එපා. මං මේ ගණන් ගන්න එපා. මං සයිකල් දෙක මාරු කරන්නම්. දැන් නෙවෙයි. පිස්සු දැන් මාරු කරන්නේ. හරිද? ඔන්න දැන් මම ගැම්මට ලයිට් ටික කොහමද ගැම්ම? පාර තමයි බං, පාරක් තමයි ගැම්මක් තමයි. එහෙනම් අපි වැඩි කතා නැතුව යන්. සුබ මොහොතින් අද්දුවා ගැම්ම යා. නඩ සිරාට ආතල් තමයි යා. ඉතින් මේ ගේම් එක ගහලා තියෙනවා. ඔව්. බලහන් ඉතින් තව පොඩ්ඩෙන් වදිනවා. මේක අර නිකන් පොඩි කේස් එකක් තියෙන හරි. එන්ජිම රේස් වෙන තරමට වේගෙන් යන්න ඔය බලන්න. ඔය පෝන් ගාලා සද්ද. ඒක තමයි මේ ගේම් එකේ තියෙන පොඩි අවුලකට තියෙන්නේ හරිද? නැත්තම් ගේම් එක නම් සුපිරි. කොහමද ගැම්මට අඩෝ අඩෝ ගැම්මට ගත්තේ නෑ උඩින් ගියා හොඳේ. දැන් ඔය පාර බලපන් පාර චූටි. ඔව්. බලන්න මෙච්චර මාරු වෙන්න පුළුවන් ගහන් කලින් නෑ. ගැම්මක් තමයි. මං කෝකටත් ඔයා මං දන්නවා ඔයාලා මේ ගේම් එක කොහොමද ප්ලේ කරලා තියෙන්නේ කියලා. මං කෝකටත් ඉතින් පහළ මේ ගේම් එකේ ලින්ක් එක දාලා තියන්න පහළ. පළවෙනි කමෙන්ට් එකත් පින් කරලා තියන්නම් ගේම් එකේ ලින්ක් එක. ඔයා කොහොමද ගහලා ඇති නැත්තම් ඔයාලට Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් සර්ච් කරලා හරිද? මට සිරි වීල් එකක් දෙනවා දෙනවා නෑ. ඒ වීල් එකක් නෙවෙයි යකෝ ඔය වදිනවා වදිනවා අයින් යකෝ. අඩෝ අයින් අඩෝ අයින් යකෝ එන්න කියලා. අඩෝ ගයිස් ඉතින් හරිද? මාර් කේස් එක හරිද? පාර වැරදිලා හරිද මචං? පේනවනේ මැප් එකේ මැප් එක පේනවනේ. පාර වැරදිලා කපපන්. අඩෝ හිට්ටද කොහෙද? නෑ නෑ හිට්ටේ නෑ ගයිස් පින පින බෑ. අඩෝ සෝරි අර උන් හප්පගෙන ආවා. සෝරි ගයිස් පාර වැරදිලා මට. ගණන් ගන්න එපා. අඩ සිරාට. හරි ගැම්මට යන්න දැන් අපි. අතනින් හරවන්න ඕනේ බං පාර වැරදිලා මට තේරෙන්නේ. මෙතන ඉඳලා. ඕ කොහෙද බං යන්නේ බං? අඩේ මෙහෙ නේද? අඩේ ඔව්ද? ආ ගයිස් මෙහෙ තමයි. අර තියෙනවා බං පාක් එක. හරි ගැම්මක් තමයි ගයිස්. ඔන්න අපි ආවා. හරිද? අට ඒ කොහෙද බං යන්නේ? අර අරන් ගන්න ඕනේ වටරාමෙන් ගන්න ඕනේ. අපි නැත්තම් මෙතනින් දාමුද බං? ඇයි? බෑ බෑ ඔන්න හිර කරගන්න ඕනේ නෑ බස් එක. මෙච්චර මෙහෙට පාරක් තිබ්බා ගහන්න වෙයි අපිට ගයිස්. හරි ඔන්න ගයිස් ඔන්න කපුවා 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 යකෝ. ආ ගැම්මක්. ඌ ගැම්මක් තමයි බං. බෑ ගන්න බෑ ගන්න කට්ටිය ඔන්න ආවා බෑ ගන්න. ඉතින් මචං අපි පොඩ්ඩිම පොඩි දුරක් තමයි මැප් එක දාගත්තේ නැත්තම් තව දුරවල් මැප් තියෙනවා හරිද? මම මේ ඔයාලට පළවෙනි වීඩියෝ එකෙන් ඉඳා ගේමින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න, ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලා අවශ්‍ය ගේම් තියෙනවා නම් ඉල්ලන්න. හරිද මචං? එහෙනම් ආදර මම ගිහිල්ලා එන්නම්. චැනල් එකේ නම දන්නවනේ. KDS Gayan Gaming channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්නම් ජය වේවා. තවත් සුපිරිම ගේම් ප්ලේ වීඩියෝ එකකින් හම්බ වෙමු.